සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අද මං ඔයාලට හදන්න යන්නේ රස චිකන් කරි එකක්. හැමදාම චිකන් කරි එක කන එකේ අද මේ රසට කාලා බලන්න කොහොමද රස කියලා. එහෙනම් අපි බලමු මේකට අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. අපි කරන්න ඕනේ අපේ තම්බ ගත්ත චිකන් ටික හොඳට මේ විදිහට ගැඹුරු තෙලේ නැතුව සාමාන්‍ය විදිහට තෙල් දාලා හොඳින් බැද ගන්න එක. අතරතුරේ තාච්චියකට තෙල් දාලා ඒකටම සුදු ලූණු, ඉඟුරු, අමු මිරිස්, කරපිංචා, ලූණු දාලා හොඳට මේ වගේ රන්වන් පාට වෙනකල් බැද ගන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ ලුණු, කහ, තුන පහ සහ මිරිස්. කෑලි මිරිස් නෙවෙයි, අපි නෝමල් මිරිස් කුඩු තමයි මේකට භාවිතා කරන්නේ. ඊට පස්සේ හොඳට මේ ටික කලවම් කරගන්න ඕනේ. මේක කලවම් කරන අතරතුරේම අපි අර කලින් බැදගත්ත චිකන් ටිකත් මේකට දාලා හොඳට මේ විදිහට ඔක්කොම ටික කලවම් කරගන්න හොඳින් මිශ්‍ර වෙනකල්. ටික වෙලාවක් ගියාට පස්සේ අපි මේකට වතුර එකතු කරලා මේ විදිහට කලවම් කරගන්න ඕනේ. ඒත් එක්කම අපි අර කලින් තම්බලා චොප් කරගත්ත තක්කාලි ටිකත් මේකට එකතු කරලා හොඳට මේ විදිහට ටික වේලාවක් මේක කුක් වෙන්න දෙන්න ඕනේ. එහෙම කළා අන්තිමටම අපි කපාගත්ත තක්කාලි කැලි ටික මේකට දාලා මේක තව ටික වෙලාවක් කුක් වෙන්න දෙන්න ඕනේ පියනෙන් වහලා. ඔන්න ඉතින් අපේ චිකන් කරි එක අපි හදලා ඉවරයි. හිතන්නකො කොච්චර ලේසියෙන් කොච්චර ඉක්මනට අපි මේක හදාගත්තද කියලා. එහෙනම් ඉතින් හැමදාම කන රසට අමතරව මේ රසටත් කාලා බලන්න කොහොමද අපේ චිකන් එක කොච්චර රසවත් දෙනවද කියලා. එහෙනම් ඉක්මනටම අපි නැවතත් හමු වෙමු.